Sugar lips nangi kohomada the mechera podi kaalekin mechera loku wata TikTok ekage viral une. Oyalath me wagema TikTok ekage viral wenna ona nan oya karanna one monawada? Hariyatama me wage superi content creator kenek wenna oya anugamane karanna one dewal pahak wagema me video eke antimata man oyata kiyala dennan oyata me vidihata viral content ekak hada ganna puluwan superima rahasak gana. Oh bonus tip ekak thamai. Video ekata yanna kalin subscribe kale naththam danma subscribe karanna bell icon ekak click karanna amathaka Kranipa, other Madaka Piagan, Bell icon, click on the good men within old Dan Amadaka Kranipa, Moka the Godaka Tia Cuban owned a notification again and Hagera. In the Anibar in my Bell icon, click on the good old Dagan Amadaka Kranipa, in an appear with Pat Kala video. Hello, Venima de Tamai, Oyagi Nichakatora Ganone, Hemo Velima Kinavani, or content creator Kinik Vidhita Vedakarnama Nang, Ani Varin, Oyagi Vivus Vata, our Shakarn videos, whether the Galapin topics or select Kraganone, where normally videos create Kranwanang, where create Kran Monavage contents the Kira, where Mulin Madanagandepe, Anihinda, Mulin Oya Oyagi Nichaka Harieta Tora Ganone, Eva Karana Pradanatam Hituva Kamai, maybe go to local Venezuela and Tieni, Minisutamanta Vashakarna Deval Hoyagan, Google Lekata, YouTube Bekriana. May when I go to ChatGPT, Tuskarnavani, a Vakim may when I go to social media trends, Ek, Minisu Godak, Instagram, make it Vagim, TikTok, Kikit, I will a Tamant of a Shakarna, they will search Karan, the Pelamila, Tianamakila Kibut, while Vishwasakarnava, Vishwasakaran, the Mubinama, Mukhade, may when I go to global trend, I got taken, Minisu Tamant of a Shakarna, they will search Karan, Instagram, Vagim, TikTok, Yuskaran, the Paranaran Tine, then within the Dogan, each other, all the contents create Karan, what ideas met tongue, what Karan Tine, where create Karan content. Topic එකක් TikTok එකේ search කරන එක විතරයි. ඒ search කළාට පස්සේ search result එකේ යටින් අනිත් අය ඔය search කරපු niche එකට අදාළ topics ටිකක් මෙන්න මෙතන පල්ලෙහින් පෙන්නනවා. ඊළඟට දින්න ඕන කරන දේ මොකද්ද? අන්නේ topic එකේ content එක create කරන එක විතරයි. එතන ඉඳලා ඔයාගේ content එක search bar එකට suggest වෙනකොට ඔයාගේ channel එක automatically up වෙනවා. ඒ වගේම reach වෙනවා. දෙවෙනි point එක මේට කාලයකට කලින් මිනිස්සු කැමති වෙලා තිබුණේ contents ඉතාමත්ම කෙටියෙන් තියෙනවට. හැබැයි දැන් Podi contents balam minisunta ativilati ne. Yal then TikTok keket badi purama balan ne. Dika videos. Yanwage video ke lintaka. Adumagani vinadi ekad vada badi benone. Mokadam me venakuta samani me social media platforms will in the minisungi siata anu wakadat vada badi pirisak. Duration nekin badi videos balan pelabilati namakilatamai TikTok kekamakiane. Point number 3. Storytelling. Hemu velemu wagi content take a harha. Moka kari kataba create karanut sakaranda. Moka the wagi content take a true oya story ka create karnagoda. Minisu wagi content take a engage when a promani of very benava. Again, and if Varin wagi video ekutre arambe tiendone, mandias to tana tiendone, a wagema endeka tiendone. Maybe the content take a make on a stunakula per se, very benne content take a engagement take a. Where me video ke engagement take a very karakane, kama kipiak pavichikan and puluan. Wagi content take a athuladi, oya fail better than. ඔයා අලුතින් ලබාගත්තු skills ඒ වගේම ඔයා අවබෝධ කරගත්තු දේවල් එවිතරක් නෙමෙයි ඔයා කරපු වැඩේ අවසාන ප්‍රතිඵලය මෙන්න මේ වගේ දේවල් ගැන කියලා ඔයාට පුළුවන් ඔයාගේ story එක interesting කරන්න. එවිතරක් නෙමෙයි ඔයාගේ video එක ඔයා shoot කරනකොට එකම location එකක ඉඳලා shoot කරන්න එපා. තැන් කිහිපයකට යන්න. ඒ කියන්නේ ඔයාගේ video එක ඇතුලේ එකම flow එකකින් නෙමෙයි වෙනස් වෙනස් තැන්වලට ගිහලා shoot කළාට පස්සේ මිනිස්සුන්ට වෙනසක් තියෙනවා. එතකොට ඔයාගේ video එක skip කරලා අනිත් creator ළඟට යන්නේ නැහැ. ඔයා දන්නවනේ එක touch එකකින් ඔයාගේ content එක Elier Visikarlan, own a Vivakinic Puluane, and Ehinda, Eala to Agi Vediwaker, full happening Venone, and Ekahinda, Aravidia, Tan Marukurnavat, Amatrava, Wagi Vediwake, Spaces Vediputi and Epa, Vediwake Tak Tak Takala, Yan, Edit Karagan Namatakaranat Epa, well, faceless TikTok channel, Runkrani, Hammer Tupper, Pahakatama Parak, Wagi Vedio, Eke Shot Take of Venuskran, Boka the Eka Dicket, Ekama Shot Take a Hidio Tima, are culling Ekatan in the shoot Kalava Getamai, Minisunta boring Venava, Ekur Wagi Vediwake. Visikaran, Yala Depara Kitani, Evitrakami, Wagi video, Ekat Galap in with him, music, use Karanat, or Pulvane, and a music hurry at a use Kuratin, or Pulvan Wagi video, a Tabudurata, a cracked you Karagan. May Mona Deval, Timurat Badakne, where Honda quality video create Karanone, where visuals gun look at a full HD visuals gun, where we are shoot Karnavang, Honda camera Ika, use Karan, try Karan. Video a quality, a very vendor, Minisu Wagi content, take an engage when a Samba with our body. Any point take a Tamai text. Or
ඔයාලට පුළුවන් ඔයාගේ වීඩියෝ එකේ highlight කරන්න ඕන දේවල් text වලින් දාන්න. මේ වෙනකොට ගොඩක් content creators ලා මෙන්න මේ method එක use කරනවා. ඔයාගේ වීඩියෝ එක ඇතුලේ ඔයාට highlight කරන්න ඕන තැන් වලට text එකක් දාලා ඒ text එක හරහා ඔයාලට පුළුවන් ඔයාගේ content එකේ අවශ්‍ය කරන දේවල් highlight කරන්න. එතකොට මිනිස්සු ඔයාගේ content එකට engage වෙනවා. මේ text දානකොට ඔයා අනිවාර්යෙන්ම ඔයාගේ text එක පැහැදිලිව වගේම ඉතාමත්ම කෙටියෙන් දාන්න. ඒක දැකපුවම මිනිස්සුන්ට ඔයා කියන්නේ මොකද්ද කියලා තේරෙන්න ඕනේ. ඊළඟ වැදගත්ම කාරණාව තමයි වීඩියෝ එක shoot කරන්න පටන් ගන්නකොටම ඔයා hook එකක් use කරන්න ඕනේ. ඔයා දන්නවනේ TikTok එක use කරද්දී අපි කරන්නේ videos පල්ලෙහාට scroll කරගෙන යන එකනේ. එතකොට කෙනෙක් දකින්න පළවෙනිම තප්පරෙන් එයාව අල්ල ගන්න පුළුවන් නම් අනිවාර්යෙන්ම යා වීඩියෝ එක බලන්න තියෙන සම්භාවිතාව වැඩිනේ. අන්න ඒ හින්දා ඔයා අනිවාර්යෙන්ම ඔයාගේ වීඩියෝ එක පටන් ගන්නකොට hook එකක් use කරන්න අමතක කරන්න එපා. ඒ කියන්නේ ඔයාගේ වීඩියෝ එකේ හොඳම කෑල්ල කපලා මුලට දාගත්තු දින් ඔයාට පුළුවන් අනිවාර්යෙන්ම ඔයාගේ විවව ඔයාගේ වීඩියෝ එක බලන්න පොළඹවා ගන්න. ඒ වගේම මෙතනදී ඔයාට thumbnails use කරන්න පුළුවන්. කොහොමද thumbnail එකක් දාන්නේ? පළවෙනි තප්පර කිහිපය ඔයා හොඳ ෆොටෝ එකක් එක්ක හොඳ text එකක් එක්ක ඔයා thumbnail එක create කරලා වීඩියෝ එකට include කරත් එහෙම ඔයාට පුළුවන් ඔයා වීඩියෝ එක upload කරනකොට ඔයාගේ thumbnail එක විදිහට අන්න එතන දෙන්න. එතකොට පල්හැඩි scroll කරගෙන යනකොට ඔයාගේ වීඩියෝ එකෙන් කියන්නේ මොකද්ද කියලා basic අවබෝධයක් ගන්න ඔයාගේ viewer පුළුවන් වෙනවා. එතකොට අනිවාර්යෙන්ම එයා ඔයාගේ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න තියෙන සම්භාවිතාව වැඩි. එහෙමත් කරලා ඊළඟට ඔයා කරන්න ඕන දේ තමයි ඔයාගේ වීඩියෝ එකේ full length එකෙන් පළවෙනි 10% attractive විදිහටම හදාගන්න. මම අර කිව්වනේ ඔයාගේ වීඩියෝ එකේ climax එක මුලට දාන්නේ කියලා. ඒ climax එක අවම වශයෙන් ඔයාගේ සම්පූර්ණ වීඩියෝ එකේ duration එකෙන් 10%ක්වත් වෙන්න ඕනේ. අපි ඉතින් සෑහෙන්න දිග videos create කරන්නේ නැහනේ. උදාහරණයක් විදිහට ඔයා විනාඩියක video එකක් create කරනවා නම් පළවෙනි තප්පර 6 ඔයාගේ hook එක වෙන්න ඕනේ. ඔන්න ඔය දේවල් පහ ඔයා හරියට follow කළත් ඔයාට පුළුවන් ඊළඟ මාස 2 ඇතුළතදී ඔයාගේ contents මාර විදිහට මේ social media platform එක ඇතුළේ viral කරගන්න. දැන් මම ඔයාලට කියලා දෙන්න යන bonus tip එක තමයි ඔයා content එකක් create කරනකොට ඔයාගේ niche එකට අදාළව එහෙම නැත්නම් ඔයා වගේම content create කරන creator කෙනෙක්ව මුලින් හොයාගන්න ඕනේ. TikTok එකේ අලුත්ම update එකකින් පස්සේ ඕනෙම creator කෙනෙක්ගේ most popular videos වඩ බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයා ගිහිල්ලා එයාගේ most popular videos ටික මුලින්ම බලන්න. ඊට පස්සේ ඒව හොඳට analyze කරලා හොඳ idea එකක් ගන්න. එයා මොන වගේ content එකක්ද create කරලා තියෙන්නේ? එයා මොන වගේ music ද පාවිච්චි කරලා තියෙන්නේ? මේ වගේ දේවල් අනිවාර්යෙන්ම ඔයාට බලා ගන්න පුළුවන් නේ. ඊට පස්සේ ඉතින් තියෙනවා ඔයාට ඒ content එක copy කරන්න. Wait a minute. කන්ටෙන්ට් එක ඩවුන්ලෝඩ් කරලා අප්ලෝඩ් කරන්න කියනව නෙමෙයි. එයා යූස් කරලා තියෙන දේවල් මොනවද කියලා හරියට ඇනලයිස් කරලා ඊට සමාන විදිහට ඔයාලට පුළුවන් කන්ටෙන්ට් එක ක්‍රියේට් කරන්න. මොකද ඔයාගේ නිච් එකයි එයාගේ නිච් එකයි සමාන හින්දා දෙන්නම ක්‍රියේට් කරන කන්ටෙන්ට්ස් බලන්නේ එකම ක්‍රවුඩ් එකක්. එහින්ද එයාගේ viewers ලා ඔයාගේත් viewers ලා කරගන්න පුළුවන්. ඒකට ඔයා කරන්න ඕනේ එයා ක්‍රියේට් කරලා තියෙන most popular video එකක් එයාට වඩා හොඳට ඔයා කරන එක විතරයි. අන්න එහෙම කොපි කරනකොට අනිවාර්යෙන්ම එයාගේ hook එක මොකද්ද කියලා බලන්න. එයාගේ concept එක මොන වගේද කියලා බලන්න. ඒ වගේම එයා වීඩියෝ එක edit කරලා තියෙන්නේ මොන විදිහටද කියලා ඔයා අනිවාර්යෙන්ම study කරන්න ඕනේ. අන්න ඒ දේවල් පොඩ්ඩක් වැඩි කරලා ඔයාගේ වීඩියෝ එකට apply කළොතින් ඔයාට පුළුවන් නියම viral content එකක් create කරගන්න. ඒ වගේම වැදගත්ම කාරණාව තමයි continuity. ඔයා අනිවාර්යෙන්ම continuously videos upload කරන්න ඕනේ. කාලෙන් කාලෙට වෙනස් වෙන විදිහට videos upload කළොතින් එහෙම අනිවාර්යෙන්ම ඔයාගේ viewers ලා අඩු වෙනවා. ඒ වගේම මේ platform එකෙන් ඔයාගේ contents reach කරන එකත් අඩු කරනවා. ඒ හින්දා ඔයා සාමාන්‍යයෙන් දවසට එක වීඩියෝ එකක් අප්ලෝඩ් කළා නම් ඒ අරගෙන ආපු ස්ටයිල් එක නම් වෙනස් කරන්න යන්න එපා. අනිවාර්යෙන්ම continuously ඔයාගේ අප්ලෝඩ් කරන වේගය ඒ විදිහටම පවත්වා ගන්න. ඒ වගේම ඔයා කරන්න ඕනේ වැදගත්ම කාරණාවක් තමයි ට්‍රෙන්ඩ් එක අඳුරගන්න එක. ඔයාලා දැන් TikTok එකේ පොඩ්ඩක් එහාට මෙහාට යනකොට බලා ගන්න පුළුවන් මේ කාලෙට අදාළව තියෙන ට්‍රෙන්ඩ් එක මොකද්ද කියලා. ඔන්න ඉතින් මීට ටික දවසකට කලින්ම social media වල viral මාතෘකාව වුණේ අපේ අම්මගේ තියෙන පුතාගේ වලියනේ. ඒත් එක්කම TikTok එකේ viral වෙනම නම් කාලෙන් කාලෙට එළියට බහින අලුත් සින්දුත් එක්කත් ඔයාගේ content එක viral වෙන්න පුළුවන්. ඉතින් මේ දේවල් අඳුරගන්නවා කරන්න ඕනේ මේ social media platform එක use කරනකොට ට්‍රෙන්ඩ් එකක් වෙන්න નિયમિતයි කියලා හිතන content එකකට අත ගහන එක විතරයි. සමහර විට මීට කලින් කෙනෙක් මේ ට්‍රෙන්ඩ් එක පටන් අරගෙන තියෙනවා වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාට හිතනොත් එහෙම මේකින් ට්‍රෙන්ඩ් එකක් නිර්මාණය කරන්න පුළුවන් වෙයි කියලා ඔයාලු තියෙන පළවෙනි විදිහටම ඒ ට්‍රෙන්ඩ් එක introduce කරලා දෙන්න. එතකොට ඒ ට්‍රෙන්ඩ් එකට අදාළව වැඩිම views හම්බෙන video එක ඔයා create කළා වෙන්න පුළුවන්. එහින්දා
කෙනෙක් කරන කල්ම ඉන්න එපා. ඔයාලට පුළුවන් ට්‍රෙන්ඩ්ස් හදන්න. ඉතින් මේ වගේ අප්ඩේට්ස් හැම වෙලෙම ඔයාලට දෙන්න අපි ලෑස්ති. ඔයාලට ඉතින් අලුත් අප්ඩේට් එකක් ආව ගමන් දැනගන්න අපේ ගෲප්ස් වලින් පුළුවන්කම තියෙනවා. ඔයාලට දෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක්ස් වලින් අපේ Telegram ගෲප් එකට වගේම WhatsApp channel එකට join වෙන්න. එහෙම join වුණොත් ඉන්නේ එහෙම අපේ members වලට අපි අරන් එන විශේෂ දේවලුත් ඔයාලට ලබා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම ඔයා මේකෙන් දෙයක් ඉගෙන ගත්ත නම් අනිවාර්යෙන්ම වීඩියෝ එකට like කරන්න අමතක කරන්න එපා. ඔයාලට මොකද හිතන්නේ? Sugar Lips වගේ content creator කෙනෙක් වෙන්න ඔයාලට පුළුවන් වේද? පල්ලෙහැයින් අනිවාර්යෙන්ම comment එකක් දාන්න. එමුද නැද්ද match එකක් බලන ගමන් කීයක් කර හොයාගන්න. අකමැති වෙන්න හේතුවක් නැහනේ. එහෙනම් ඔය suggest කරන වීඩියෝ එක බලන්නකෝ. තවත් මේ වගේ සුපිරිම වීඩියෝ එකකින් හම්බ වෙනකල් ගිහිල්ලා නම් ජය වේවා.